අයියෝ පැටියෝ, මට හරියට ප්‍රාණවත් වෙන්නේ නැහැනේ. ආ කමක් නෑ බබා. මම අද ගොඩක් සතුටු වුණා. ඔයා බය වෙන්න එපා. මං ඔයාට ගොඩක් ආදරෙයිනේ කියලා ඔයාගේ පාර්ට්නර් ඔයාට කියලා තියෙනවද? ඔයා නිකමට හිතුවද එයා ඒක කියන්නේ ඔයාව සතුටු කරන්න කියලා? ඉතින් එහෙම කරදරයට පත් වෙන්නේ නැතුව ඔයාගේ ලිංගය හරියට ප්‍රාණවත්ව තියාගන්න. ඔයාට වගේම එයාට සතුටු වෙන්න පුළුවන් විදිහට ඔයාගේ ඇඟේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් වැඩි කරලා ඔයාගේ ශුක්‍රාණු නිෂ්පාදනය වැඩි කරන, ඒ වගේම ඔයාගේ ෆිසිකල් පර්ෆෝමන්ස් වැඩි කරන, ඔයාගේ බෝන් ඩෙන්සිටි වැඩි කරලා ඔයාගේ ඇඟේ කොලජන් සින්තසිස් එක ප්‍රොමෝට් කරන, ඇන්ටි ඔක්සිඩන්ට් බහුල පිරිමි අයට වගේම කාන්තාවන්ටත් භාවිතා කරන්න පුළුවන් මේ නැචරල් බ්ලිස් විසින් ගේනු ලබන සිලාජිත් එක්ස්ට්‍රැක්ට් කැප්සියුල් එක ගැනයි අද මම ඔයාලව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම ඩොක්ටර් නාමල් විජේසිංහ. බෙහෙත් බයි ඩොක්ටර් නාමල් අපේ YouTube channel එක අපි නිර්මාණය කරලා තියෙන්නෙම මේ වගේ ඔයාලගේ ජීවිතයට වැදගත් වෙන කරුණු සමාජගත කරලා ඔයාලව දැනුවත් කරන්න. ඉතින් ප්‍රථම වතාවට අපේ YouTube channel එක බලන්නේ මේ වගේ කරුණු හොයන කෙනෙක් නම්, සරල සිංහලෙන් විද්‍යාත්මක පසුබිමක් ඇතුව දේවල් දැනගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලාම මේ වීඩියෝ එක බලන්නයි කියලා ඉතාමත්ම ආදරෙන් ඉල්ලා සිටිනවා. ෆල්වික් ඇසිඩ්, හියුමික් ඇසිඩ්, ඒ වගේම සෙලනියම් අඩංගු වෙලා තියෙන හර්බ් මිනරල් එකක් තමා මේ ශිලාජිත් කියලා කියන්නේ. ශිලා කියන්නේ කඳු, ජිත් කියන්නේ ජනනය වෙනවා. හිමාලය කඳුකරයෙන් ජනනය වෙන මේ එක්ස්ට්‍රැක්ට් එක විශේෂයෙන්ම භාවිතා කරන්නේ අපේ ශරීරයේ එනර්ජි ප්‍රොඩක්ෂන් එක ඉම්ප්‍රූව් කරලා අපේ ෆිසිකල් පර්ෆෝමන්ස් වැඩි කරනවා. ශිලාජිත් කියන්නේ සතවර්ෂ ගණනාවක් විද්‍යානුකූලව පරීක්ෂණ කරමින් තොරතුරු හොයපු ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම විද්‍යාත්මකව ඔප්පු වෙලා තියෙනවා මේ ශිලාජිත් වලින් විශේෂයෙන්ම ඔයාගේ ඇඟේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල්ස් බූස්ට් කරනවායි කියලා. අපි හැමෝම දන්නවා අපි වයසට යනවත් එක්කම අපේ ඇඟේ ටෙස්ටොස්ටෙරෝන් කෙමින් කෙමින් අඩු වෙන්න ගන්නවා. ඒ අඩුවීම තුළ විශේෂයෙන්ම ඔයාගේ ශුක්‍රාණු නිෂ්පාදනය වගේම ඔයාගේ ලිංගය ප්‍රාණවත්ව තියාගන්න, ඒ වගේම ඔයාගේ පිරිමිකම, ඔයාගේ ජවය අඩු වෙන්නට පටන් ගන්නවා. ඉතින් මේකට හරියාකාර ඔයාගේ ශරීරයට ටෙස්ටොස්ටෙරෝන් නැචරලි දෙන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමා මේ ශිලාජිත් කියලා කියන්නේ. විශේෂයෙන්ම ගත්තොත් මේ ශිලාජිත් උදව් කරනවා සෙලියුලර් ලෙවල් එකේ, ඒ කියන්නේ සෛල ලෙවල් එකේ අපේ ATP production එක වැඩි කරලා අපේ ෆිසිකල් පර්ෆෝමන්ස් වැඩි කරන්නට. මේකේ විශේෂයෙන්ම ඔයා නිතර ඩල් මූඩ් එකේ නම් ඉන්නේ. ඔයාට කිසිම ගෝ එකක් නැත්තම් ලයිෆ් එකේ ඔයාට පොඩි වැඩක් කරත් ගොඩක් මහන්සි ගතිය දැනෙනවා නම් ඔයාට පුළුවන් ශිලාජිත් භාවිතා කරලා ඔයාගේ ඇඟේ එනර්ජි ප්‍රොඩක්ෂන් එක වැඩි කරලා ඔයාගේ ෆිසිකල් පර්ෆෝමන්ස් එන්හෑන්ස් කරගන්න. ඔයා ජිම් එකට යන කෙනෙක් නම්, එහෙම නැත්නම් කොමන හෝ ආකාරයේ ව්‍යායාමයක නියැලෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ශිලාජිත් ඔයාට උදව් කරනවා ඔයාගේ සෙලුලර් ලෙවල් එකේ එනර්ජි බූස්ට් කරලා ඔයාගේ ෆිසිකල් පර්ෆෝමන්ස් වැඩි කරලා දෙන්න. ඒ වගේම ඔයා දන්නවා ඔයා ජිම් එකට ගිහිල්ලා වර්ක්අවුට් කරන කෙනෙක් නම් මේ මසල් රීජෙනරේෂන් ඇන්ඩ් රිපෙයාර් කියන එක ඉතාමත්ම වැදගත් ඔයාගේ මසල් ග්‍රෝත් එකට. ඉතින් ඔයාගේ ඇඟේ මේ කොලජන් සින්තසිස් එකත් ඉම්ප්‍රූව් කරන නිසා ශිලාජිත් වලින් ඔයාගේ බෝන්ස් වලට, ජොයින්ට්ස් වලට, ටෙන්ඩන්ස් වලට, ලිගමන්ට්ස් වලට ගොඩාක් ශිලාජිත් හෙල්ප් කරනවා මේ ස්ට්‍රෙන්ත් එක මේන්ටේන් කරගන්න ඔයාගේ වර්ක්අවුට් එක පුරාවට. ශිලාජිත් වල අඩංගු වෙලා තියෙන මේ ෆල්වික් ඇසිඩ් කියන එක තමා මේකේ තියෙන මේ බයෝ ඇක්ටිව් කම්පවුන්ඩ් එක. මේකට පුළුවන් අපේ බ්‍රේන් එකේ තියෙන මේ බ්ලඩ් බ්‍රේන් බැරියර් එක කියන බැරියර් එක ක්‍රොස් කරලා ස්නායු වලට ගිහිල්ලා ඉවර වෙලා මේ ටව් ප්‍රෝටීන් කියන ප්‍රෝටීන් වර්ගය ඇග්‍රිගේට් කරන එක වළක්වලා මේ ඇල්සයිමර්ස් ඩිසීස් වගේ මේ මොලේ අපේ මතකය නැති කරන, අපිව කන්ෆියුස් කරන විවිධ විවිධ මොලේ සෛල විනාශ වෙන මේ අසනීප වලින් අපිව ආරක්ෂා කරන්න. ඉතින් ශිලාජිත් විශේෂයෙන්ම ඔයාගේ බ්‍රේන් හෙල්ත් එක ඉම්ප්‍රූව් කරලා ඔයාගේ බ්‍රේන් එකේ ක්ලැරිටි වැඩි කරලා ඔයාට ෆෝකස් එකේ හිතන්න අනිවාර්යයෙන්ම උදව් කරන නැචරල් ප්‍රොඩක්ට් එකක් හැටියට අපිට අඳුන්වලා දෙන්න පුළුවන්. ඔයාගේ ශුක්‍රාණු ප්‍රොඩක්ෂන් එක ඉම්ප්‍රූව් කරන්න. මේදී විශේෂයෙන්ම මේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් වැඩි කරලා ඉවරලා ඔයාගේ මේ ෆර්ටිලිටි එක වැඩි කරන්න පිරිමි ඔබට උදව් කරනවා ශිලාජිත්. ඒ වගේම තමා මේ ශිලාජිත් වල තියෙන තවත් වැදගත්ම දෙයක් තමා මේ ආර්තවයෙන් පසු, ඒ කියන්නේ ඔයාගේ පීරියඩ්ස් නැවතුණාට පසුව ඔයාගේ මේ තියෙන බෝන්ස් වල ඩෙන්සිටි එක අඩු වෙන්න බලපානවා මේ විශේෂයෙන් ඔයාගේ ඇඟේ සිදුවන්නා වූ මේ හෝමෝන විපර්යාස. මේදී මේ බෝන් ඩෙන්සිටි වැඩි කරන්න කාන්තාවන්ට පවා ශිලාජිත් ගත හැකි බව පරීක්ෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා. ඒ වගේම ශිලාජිත් කියන්නේ ස්ට්‍රොං ඉමියුන් මොඩියුලේටර් එකක්. ඒ කියන්නේ. කියන්නේ ප්‍රතිශක්තිකරණය ඉම්ප්‍රූව් කරන්න මේ ශිලාජිත් ඉතාම වැදගත් වෙනවා. ඒ නිසා ඔයාගේ ඇඟේ සිදුවන්නා වූ පරිවෘත්තය නිසා ගොඩනැගෙන මේ ෆ්‍රී රැඩිකල්ස්, අපි කියනවා මේවට ඔක්සිජන් මුක්ත ඛණ්ඩ කියලා. මේවා නිසා ඇතිවන්නා වූ මේ ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එක නිසා ඔයාගේ ශරීරයේ ඇතිවන්නා වූ විවිධ මේ ඉන්ෆ්ලමේටරි ප්‍රොසෙසස් කන්ට්‍රෝල් කරන්න මේ ශිලාජිත් ඉතාමත් වැදගත් වෙනවා. මේදී වැදගත් වෙන්නේ මේවා පාලනය කිරීම තුළ ඔයාගේ සෛල ආරක්ෂා වෙලා ඔයාගේ ප්‍රතිශක්තිකරණය ඉම්ප්‍රූව් වෙලා ඔයාට ඔයාගේ මූඩ් එකේ ඉම්ප්‍රූව්මන්ට් එකක් ලැබෙනවා වගේම ඔයාගේ එදිනෙදා ජීවිතේ චැලෙන්ජස් වලට ඔයාට හරියාකාරව මුහුණ දීමේ හැකියාවක් මේ ශිලාජිත් වල තිබෙන බව පර්යේෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා. තුවාල තියෙන අයට විශේෂයෙන්ම තුවාල ඉක්මනින් සුව වෙන්න මේ ශිලාජිත් වැදගත් වෙනවා. මොකද ශිලාජිත් උදව් කරනවා ඇඟේ සිංක් ඇබ්සෝප්ෂන් වගේම විවිධ ඇඟට අවශ්‍ය කරන මේ ට්‍රේස් එලිමන්ට්ස් අපේ ඇඟට ලබා දෙන්න මේ ශිලාජිත් ඉතාමත්ම වැදගත් වෙනවා. මොකද ශිලාජිත් වල 85කට වඩා මේ ට්‍රේස් එලිමන්ට්ස්, ඒ කියන්නේ ඔයාගේ ඇඟට අත්‍යවශ්‍ය ඛනිජ ලවණ මේ ශිලාජිත් මාර්ගයෙන් ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පබ්මෙඩ් සංග්‍රහයට අනුව ශිලාජිත් හඳුන්වලා තියෙන්නේ a natural phytocomplex with potential pre-cognitive activity කියලා. ශිලාජිත් වල තියෙන මේ සෙලනියම් ගැනත් මම කෙටියෙන් යමක් සඳහන් කරන්න ඕන. ඒ තමයි සෙලනියම් කියලා කියන්නේ හොඳ ඇන්ටි ඔක්සිඩන්ට් එකක්. මේකෙන් අපේ ශරීරයට මේ හිරු එළිය නිසා සිදුවන මේ UV damage එක. ඔව්, අල්ට්‍රාවයලට් ඩැමේජ් එක නිසා ඔයාගේ හම රැලි වැටෙන එක, ඒ වගේම හම ඩැමේජ් වෙන එක, ඒ වගේම ඔයාගේ හමේ ඇතිවනා විවිධ ඩාර්ක් ස්පොට්ස් නැති කරලා ඔයාට යං ලුක් එකක් දෙන්න මේ සෙලනියම් ඉතාමත් වැදගත් වෙනවා මේ ශිලාජිත් වල තියෙන. අපේ ස්නායු සෛල වල තියෙන ස්පෙෂල් ප්‍රෝටීන් එකක් තමයි මේ සෙලනෝ ප්‍රෝටීන් කියලා කියන්නේ. ඉතින් මේක නිර්මාණය වෙන්න මේ සෙලනියම් ලබා දෙන්න මේ ශිලාජිත් ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් මම සඳහන් කරපු හෙල්ත් බෙනිෆිට්ස් ලබා ගන්න ඕන නම් ඔයාට පුළුවන් නැචරල් බ්ලිස් විසින් ගේනු ලබන මේ ශිලාජිත් එක්ස්ට්‍රැක්ට් කැප්සූල් එක ලබා ගන්නට. ශිලාජිත් එක්ස්ට්‍රැක්ට් කැප්සූල්ස් අඩංගු වෙලා තියෙන මේ බොටල් එකේ කැප්සූල්ස් 60ක් අඩංගු වෙලා තියෙනවා. නිවැරදි ලෙස මිලිග්‍රෑම් 850 ශිලාජිත් කැප්සූල් එකක් උදේ හවස භාවිතා කිරීම තුළ මේ ප්‍රතිඵල ලබා ගැනීමට පුළුවන්. විශේෂයෙන්ම ඔයාට මේක ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම ඕනම සුපර් මාකට් එකක ෆාමසි එක ඔයාට මේ ශිලාජිත් එක්ස්ට්‍රැක්ට් කැප්සූල් එක ලබා ගන්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට පුළුවන් මේ පහත තියෙන WhatsApp අංකයට මැසේජ් එකක් එවලා එයාලගෙන් මේ ප්‍රොඩක්ට් එක ගෙදරටම වුණත් ගෙන්න ගන්න. ලංකාවේ වෙළඳපොලේ විශ්වාසවන්ත ශිලාජිත් ප්‍රොඩක්ට් එකක් හොය හොය හිටිය කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාටත් පුළුවන් නැචරල් බ්ලිස් විසින් ගේනු ලබන මේ ශිලාජිත් එක්ස්ට්‍රැක්ට් කැප්සූල් එක ඔයාගේ ශරීර සුවතාවය සඳහා භාවිතා කරන්න. You feel it too, right? Absolutely. It's fantastic. ලබන සතියේත් මම එනවා මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් ඔයාලා හම්බෙන්න. පරිස්සමෙන් ඉන්න. බොහොම ස්තුතියි.